හොඳයි සුබ සන්ධ්‍යාවක් වේවා. අපි මේ සම්බන්ධ වෙලා ඉන්නේ ලැප්ටොප් පාඨමාලාව සඳහායි. ඒකේ බේසික් නොලෙජ් එකක් ලබා ගන්න මම කල්පනා කරා ඕගලන්ට යම් ප්‍රැක්ටිකල් එකක් විදියට දෙයක් ඉදිරිපත් කරන්න ඕන කියලා. ඉතින් මේ අපේ පාඨමාලාව මේ මාසේ 7 වෙනි බ්‍රහස්පතින්දා රාත්‍රී 8:30 සිට රාත්‍රී 10:30 දක්වා එතෙන් සිට සතියක් පුරාවට රාත්‍රී 8:30 සිට 10:30 දක්වා සෑම දිනකම රාත්‍රියේ අපි ලැප්ටොප් පාඨමාලාව හරහා හම්බ වෙනවා. ඉතින් ඔබ සැමටම ආයුබෝවන් කියලා පළවෙනි ලෙසන් එක විදිහට පළවෙනි ප්‍රැක්ටිකල් ලෙසන් එක විදිහට මම මේක පාවිච්චි කරනවා ඕගොල්ලන්ට ෂෝට් සර්කිට් එකක් ගැන යම්කිසි අවබෝධයක් ලබා ගැනීමට සහ ඒකේ ස්ටෙප් මොන වගේ දේවල්ද කෙරෙන්නේ කියන අන්තර්ගතය ගැන යම් අවබෝධයක් ලබා ගැනීමට. හොඳයි. මගේ අතේ තියෙනවා ලැප්ටොප් මදර්බෝඩ් එකක්. මට මේක VTC ස්ටුඩන්ට් කෙනෙක්ගෙන් හම්බුනේ රිපෙයාර් එකට ආපු ලැප්ටොප් මදර්බෝඩ් එකක්. මේ ලැප්ටොප් මදර්බෝඩ් එකේ ලැප් එකේ මොඩල් එක HP ProBook 440 G1 කියන ලැප්ටොප් මොඩල් එක. එතකොට ඒකට සම්බන්ධ මේ බෝඩ් එකේ තියෙනවා බෝඩ් එකට අදාළ මොඩල් එකක්. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඒක. මේ තියෙන්නේ ඒකට කියන්නේ ලැප්ටොප් මදර්බෝඩ් එකේ මොඩල් එක run page _MB 12241-1. මේකේ තියෙන වැදගත්කම තමයි අපිට මේ මදර්බෝඩ් එක පිච්චුනොත් කියන්නේ බර්න් මාක් එකක් වෙලා එහෙම නැත්නම් ඩැමේජ් එකක් වෙලා අපිට මදර්බෝඩ් එක නැවත පාවිච්චිට ගන්න බැරි අවස්ථාවක් වුණොත් අපිට පුළුවන් මෙන්න මේ මොඩල් එකට මෙන්න මේ එක්සැක්ට් මොඩල් එකට eBay එකෙන් හරි නැත්නම් වෙන කොහෙන් හරි මදර්බෝඩ් එකක් ඕඩර් කරන්න. ලැප් එකේ මොඩල් එකට මදර්බෝඩ් එකක් ඕඩර් කරලා හරියන්නේ නැහැ. බෝඩ් එකේ මොඩල් එකට ඕන ලැප් එකේ මදර්බෝඩ් එක හැමතිස්සෙම ඕඩර් කරන්න. ඊට අමතරව ඊට පස්සේ අපිට මේකෙන් තියෙන විශේෂ දෙයක් මේ මදර්බෝඩ් එකේ මොඩල් එක හරහා අපිට පුළුවන් මේකට අදාළ සර්කිට් ඩයග්‍රෑම් එක නැත්නම් ස්කිමැටික් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් අපි ඉස්සෙල්ලම බලමු කොහොමද ස්කිමැටික් එකක් ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. හොඳයි. මම අර කලින් පෙන්නුව මදර්බෝඩ් මොඩල් එක මම මේකේ ටයිප් කරනවා 12/24 එක. ඒක ටයිප් කරනකොටම ඔයගලන්ට පේනවා ඇති මේක යටින් මේ 12/24/40 සමාන 12/24/1-1 කියලා ස්කිමැටික් කියන වචනයක් එක්කලා ලින්ක් එකක් පේන්න තියෙනවා. මම ඒක උඩ ක්ලික් කරනවා. ක්ලික් කරාම අපි යනවා HP ProBook 450 G1 කියන ස්කිමැටික් එකට මේ සමාවෙන්න මේ සයිට් එකට. එතකොට මම ඔයගලන්ට ඉස්සෙල්ලා කිව්වේ HP ProBook 440 කියලා 440 G1 කියන ලැප් එකට අදාළ මදර්බෝඩ් එක තමයි කියලා. නමුත් දැන් මම මදර්බෝඩ් එකේ
පාට් නම්බර එක නැත්නම් මොඩල් එක සර්ච් කරාම ඔයගලන්ට පේනවා ඇති මෙතන පෙන්නන්නේ HP ProBook 450 G1 කියලා. මම මේක ඇතුළට යනවා. සමහර සයිට්ස් තියෙනවා ස්කිමැටික් ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. සමහර සයිට් තියෙනවා ස්කිමැටික් සල්ලි දීලා ගන්න ඕන. මේ තියෙන්නේ ස්කිමැටික් එක. මේකේ ඔක්කොම විස්තර ටික තියෙනවා ස්කිමැටික් එක සම්බන්ධයෙන්. මම යනවා මේක ඩවුන්ලෝඩ් කරන්න. හොඳයි. ඊට පස්සේ මේකට පේජ් එක ඩවුන්ලෝඩ් වෙනවා. ඊට පස්සේ මෙතනින් බාගන්න ඕපන් කරගන්න තියෙනවා. මම මේක දැනටමත් ඩවුන්ලෝඩ් කරලා අවසන්. ඒක නිසා මම ඩවුන්ලෝඩ් කරන්න යන්නේ ආයි මේක